Calipod Production. අම්මට සිරි ලොක්කාව නිදි වගේ. ලොක්කා ලොක්කා ඇටේ බැලුවා. ලොක්කා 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 ලොක්කෝ ලොක්කා අනේ ලොක්කා මම රවිය රවිය ලොක්කා නැගිටින්න නැගිටින්න. මේකේ වට උඹ මාව අතපය කඩන්න හදන්නේ. අනේ ලොක්කා වයසටත් වඩා වයස ගිහිල්ලා නේ ලොක්කෝ. යකෝ උඹ හදන්නේ මේකෙන් වටලා මගේ අතපය කඩන්නද? ඒ වුණා මිනිස්සුන්ට උදව් කරන්න නැද්ද යකෝ? අනේ උඹ කරන උදව් මමනේ දන්නේ. මොනාද යකෝ උඹ රහසින් කියවන්නේ? නෑ නෑ ලොක්කා මම මොකුත් එහෙම කිව්වේ නෑ. හරි හරි පොත ගන්නකෝ බලන්න අද මොනවද කරන් තියෙන්නේ කියලා බලන්න. ආ පොඩ්ඩක් ඉන්නකෝ ලොක්කා. ඊයේ වැඩ ටිකයි පෙරේද වැඩ ටිකයි ඔක්කොම කරලා තියෙනවා. අද තියෙන්නේ මුලින්ම එහා ගමේ වැසිකිළියක් හදන්න මුල් කරලා තියෙනවා. එපා අන්දර පුළුවන් ද රවියා නැත්තම් සෙරින් ගන්න යන්න. කියලා බෑනේ ලොක්කා. බාරගත්තු වැඩ ටික කරන්න එපේ. ඔන්න ඕකට බලලා අර පැන්ඩාව යවලා දාන් බං. ඒයි වයි වයි ආ අරේ බලන්න. බත් ඇවිල්ලා යකෝ. සමා වෙන්න ලොක්කා. කල්ලියෙන් නම් අයින් කරන්න එපා. හරි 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 හරි. බලන් පොඩ්ඩක් ඊළඟ වැඩේ මොකද්ද කියලා තියෙන්නේ. දැනට නම් තියෙන්නේ එච්චරයි ලොක්කා. අපිට ඉතින් අනිත් වැඩ වලට කතා කරන්න නෑනේ. නෑනේ අපිම ගිහින් වැඩකට කතා කරගත්තොත් මිසක් අපි කතා කරගත්ත වැඩත් ඉතින් ලොක්කයි අනා ගන්නවනේ. මේ කන පලා ගන්න නැතුව ඉඳපන් රවියා. නෑ නෑ ලොක්කා මං ඉතින් ඔව් ගෲප් එකනුත් අයින් කරලා දානවා. අනේ එපා ලොක්කා. එහෙනම් මගුල් කියවන ඉඳගෙන. හරි සෝරි සෝරි ලොක්කා පොඩ්ඩක් ඉන්නකෝ. මේ ඒ වුණාට ඉතින් ලොක්කා මං ඇත්තනේ කිව්වේ. ඔහොම කියන්න එපා බං රවියා. එතකොට මිනිස්සු මං ගැන මොනවද හිතන්නේ? මිනිස්සු මොනවා හිතන්නද ලොක්කා? මිනිස්සුත් දන්නවා ලොක්කට ඉන්නේ මම විතරයි කියලා. තව කාව හරි ගමු ලොක්කා වැඩකට. මොකද ලොක්කා සද්ද නැතුව ඉන්නේ? දැන් ඉඳහන් බං මං මේ පොඩ්ඩක් කල්පනා කරනවා. අම්මට සිරි ලොක්කා මතක් වුණා හොඳ පොරක්ව. කවුද බං රවියා? ලොක්කට මතකද දවසක් අපි හරි මාර්ගෙ පෙන්නන්න කියලා ලොක්කට ගුද මාර්ගෙ පෙන්නපු එක? ඌද බං රවියා? ගිය පාර ඕක මට හරි මාර්ගෙ කියලා ගුද මාර්ගෙ පෙන්නපු එක මේ පාර මොන මාර්ගෙ පෙන්නයිද දන්නේ නෑ ඕක මට. ඌව තමයි හරියන්නේ ලොක්කා. ලොක්කටත් බය නැතුව ආතල් එකක් දීපු පොරේ ලොක්කව තමයි හරියන්නේ. ඒ රවියා එක්ක වරෙන් ඕක බලන්න. හරි හරි ලොක්කා මං එක්කන් එන්නම් එහෙනම්. හරි ඉක්මනට වරෙන් හොඳේ. හරි හරි ලොක්කා නිදාගන්න එහෙම එපා. ලොක්කා අපි ආවා. පොරව ගෙනාවා. ආ උඹ ආවද? මොකෝ හිනා වෙන්නේ? මොනාද ගාලා ඉන්නේ? මුකුත් ගාලා නෑ ලොක්කා. ලොක්කා සරමට මට හිනා ගියේ. බොල මට හිනා වුණාට බොල දන්නේ නෑ බං මගේ දුක. මං හරි දුප්පත් මිනිස්සෙක්. මං හොරෝ පතාන ඉඳන් මේ හැරලා තියෙන මගේ පුළුවන් කම කර නෙමෙයි නැති බැරි කමට. බොල ඒකටත් මට හිනා වෙනවනේ බං. අඬන්න එපා ලොක්කා. ලොක්කා වෙනුවෙන් අපි ඕන වෙලාවක ඉන්න. කියන්න ලොක්කා මොනවද කරන්න ඕන? අඬන්න එපා ලොක්කා මාත් ඉන්නවා. කියන්න ලොක්කා. ගිහිල්ලා වැඩක් හොයන් වරෙන්. රවියා උඹ පලයන්. හෙලෝ බොසා. ආ ඔයාට තමයි මං කතා කරේ. ඔයා මට හම්බෙන්න තිබ්බ ගාන දුන්නෙත් නෑනේ. මම ඒ කොල්ලෝ දෙන්නවත් හරවලා ඉවර ඈ. එහෙම බෑ මේ චාම එක්ක. හරියට වෙලාවට කලාවට ඒවා හම්බ වෙන්න ඕනි ආ. හරි හරි. එහෙනම් ඒක සෙට් කරලා කියන්න මං එන්නම් ඈ. ආ. ලොක්කා මොකෝ තොල බලන්නේ? ඒයි ඒයි ඒයි. ඉතින් මොකෝ වෙන්නේ කළුවා? ලොක්කා වැඩක් බලලා දෙන්නේ සුපිරියට. හරිද? ඔය සල්ලිකාරයෝ ජොගින් යන වෙලාවල් තියෙනවා නේද? අන්න ඒ වෙලාව බලලා මං ඔල්ල ගන්න තියෙන්නේ. ලොක්කට තියෙන්නේ අරන් දුවන්න. අපි පිටිපස්සෙන් ඇවිල්ලා ගේම ගහනවා ඉතුරු ටික. වැඩේ හරියයිද? ආයි ඒ ලොක්කා අපි දෙන්න ඉන්නකම්. ලොක්කා දන්නනේ අපි ගැන. උඹ ගිය පාරක් මට කරපු වැඩේ මතකනේ. ඒ ගිය පාරේ ලොක්කා මේ පාර එහෙම වෙන්නේ නෑ ලොක්කා. හරි හරි වැඩේ කරලා බලමුකෝ එහෙනම්. හරි. හරි හරි එහෙනම් කරමු. එන්න යකෝ එන්න. අම්මෝ ආයෙත් නම් උඹ කියන වැඩ කිසි දෙයක් කරන්නේ නෑ. ගිය පාර උඹ කරපු වැඩේ මතකනේ. අම්මෝ හරි මාර්ගය කියන මට ගුද මාර්ගය පෙන්නුවා. අම්මෝ මේ පාර තෝ මාව කනත්තර යවන දෙයක් ඔය හදන්නේ. අන් ලොක්කට කිව්වේ නෑනේ කුඩ්ඩෙක්ට ගිහිල්ලා ෆෝන් එක අරන් යන්න කියලා. ඉතින් යකෝ තෝ මට කියපු වැඩේනේ මම කරේ. මං ලොක්කට කිව්වේ සල්ලිකාරයෙක් එක්ක කප්පම් ගන්න. මං ලොක්කට කිව්වේ නෑනේ කුඩ්ඩෙක් ගාවට යන්න කියලා. අයියෝ පේනවනේ යකෝ දැන් මට වෙච්ච දේ. තෝ හින්දා තමයි මේ හැමදේම මට. ආ අම්මෝ ආ පලයන් කළුවා තෝ හිටපු තැනකට..